කොහොමද යාළුවනේ? ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔයාලා හැමෝම අදත් එකතු වෙලානේ මඩු ටෙක් අපේ YouTube channel එකෙන් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද මේ අපි ගෙනල්ලා තියෙන්නේ YouTube channel එක කරන යාළුවන්ට අනිවාර්යයෙන්ම ඕන වෙන දෙයක් කරන මයික්‍රොෆෝන් එක. එහෙම නැත්නම් මයික් එකක් ගැන තමයි මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. ඔයාලට අඩු මුදලට ගන්න පුළුවන් විදිහේ super quality super mic එකක් ගැන තමයි මේ වීඩියෝ එක රිවිව් එක ගෙනල්ලා තියෙන්නේ. අනිවාර්යයෙන් මේ වීඩියෝ වලට වැදගත් වෙයි කියලා මම හිතනවා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ බලන්න. අපේ channel එක තාම set වෙලා නැති යාළුවෝ යාළුවෝ channel එකට subscribe button එක click කරලා අපේ channel එකත් එක්ක set වෙන්න. හරිනේ යන්නේ අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අපි ඔයාලට ගේනක්ව මයික්‍රොෆෝන් එක. මේ තියෙන එකේ box එක දැන් අපි මේක unbox කරගන්න තමයි හදන්නේ. මේක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක විස්තර ගොඩක් මේක දාලා තියෙනවා. මේක noise එක ඉවත් කරනවා. ඒ වගේම ගොඩක් දේවල් ඒකේ දාලා තියෙනවා. මේ ඉස්සරහා පැත්තේ වගේ මේ මයික්‍රොෆෝන් එකේ නම තමයි Joy Room. Joy Room ලයි ගොඩක් මයික්‍රොෆෝන්ස් ඒ වගේම ගොඩක් කැමරා જાති ඒ ඔයාලට ඕන වෙන ගොඩක් උපාංග Joy Room ලගේ තියෙනවා අඩු මිලට. මේක මම අද ගත්තේ 1700ක් වගේ ප්‍රයිස් එක කරලා තමයි මේක ලංකාවෙන් ගත්තේ. මම ඩරක්ස්ෙන් තමයි ගෙන්නන්නේ. ඔයාලට මේක සාමාන්‍ය AliExpress එකෙන් වගේ ගෙන්නවොත් ඊට අඩු මුදලට රුපියල් 400කට 300කට වගේ ගෙන්න ගන්න පුළුවන්. මේ දවස්වල ඔන්ලයින් shipping ගොඩක් අවුල් හින්දා මම ඒ විදිහට ගෙන්නන්නේ නැහැ. මේකේ තව විස්තර වල දාලා තියෙනවා. මේක මේ country එකේ චයිනා තමයි නිෂ්පාදනය කරන්නේ. මෙතන පිටපස්සායගේ තව විස්තර දාලා තියෙනවා. මේකේ වයර් එකේ දිග ප්‍රමාණය එහෙම මේක වයර් එක සාමාන්‍යයෙන් මිලිමීටර් 3.5ක වගේ ප්‍රමාණයක තමයි යුක්ත වෙන්නේ. මේක වලට ගොඩක් උපයෝගී වෙයි. මොකද ගොඩක් දිග වයර් එකක් තමයි තියෙන්නේ. මේ වයර් එක උපයෝගී කරගෙන වලට පුළුවන් මේක ගොඩක් වැඩ ගන්න. මම දැන් මේක අන්බොක්ස් කරගන්න තමයි හරන්නේ. අපි බලමු අන්බොක්ස් කරගෙන ඉවර වෙලා මේක තව මොනවද තියෙන්නේ කියලා. මම දැන් මේක අන්බොක්ස් කරගන්නවා. ඊට පස්සේ වලට බලා ගන්න පුළුවන් මේකේ වෙනම බෑග් එකක් තියලා තියෙනවා. ඔයාලට හදිගෙන කොහේ හරි මේක ගෙනියන වෙලාවට මේක උපයෝගී වෙනවා ගොඩක් දුරට. මොකද මයික්‍රොෆෝන් එක ඩැමේජ් වෙනවට මේක ගොඩක් උපයෝගී වෙනවා. ඒ වගේම මෙතන තව දාලා තියෙනවා ඔයාලට මෙතන මම ගත්ත මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තව මෙතන පේපර් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට විස්තර බලා ගන්න පුළුවන්. මේක යූස් කරන විදිහ මේක මැනුවල් එක තමයි මෙතන තියෙන්නේ. මේක අපි දිගලා බලනකොට මේකේ ඉංග්‍රීසි වලින් දාලා තියෙනවා ඉදිරිපස. වල මේක කියවලා බලලා මේක කියන්නේ යූස් කරද්දි මේ විදිහට මේ මැනුවල් එකේ විදිහට ඔයාලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේක වොරන්ටි කාඩ් එකත් මේකෙම තමයි අඩංගු වෙන්නේ. කියන්නේ වොරන්ටි කාඩ් එකත් මේකම තමයි. ඒ වගේම මේක ඉදිරිපස වගේම පිටුපස තියෙනවා චයිනීස් වලින් දාලා තියෙන මේවනේ අපිට කියවන්න බෑ. මේ වගේ විස්තර ගොඩක් මේකේ දාලා තියෙනවා. අර පැත්තට වැඩි වෙනස් විදිහට ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. මැනුවල් එක විස්තර තමයි මෙතන තියෙන්නේ. අපි දැන් මේක බලමු අපේ මයික්‍රොෆෝන් එක මේ විදිහට තමයි මේක පැක් කරලා තියෙනවලු බලා ගන්න පුළුවන්. පැකින් එක ගොඩක්ම හොඳට තියෙනවා. අපි මේ පැකින් එක ඉවත් කරලා බලමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මයික්‍රොෆෝන් එක මේක තමයි මේ දාද මම මේ කලින් මේක අන්බොක්ස් කරලා බැලුවා හින්දා ඔඩ වැරක මේ වෙලාව තියෙන්නේ නැත්තම් මේක හොඳටම පැක් කරලා තියෙනවා. මේ තියෙන මේ විදිහට වයර් එක අර මූණට තමයි තියෙන්නේ. අපි දැන් වයර් එක දිගලම බලනකොට බලා ගන්න පුළුවන් මේක වයර් එක කොච්චර ප්‍රමාණයක දිගකින් යුක්ත වෙනවද කියලා. වයර් එක දිගල බලනකොට මේක මිලිමීටර් 3.5ක් කියන සාමාන්‍යයෙන් ඔයාලට YouTube channel එකක් කරන කෙනෙක්ට ගොඩක්ම වැදගත්. සාමාන්‍යයෙන් කැමරාවෙන් ඉඳන් ඔයාගේ ළඟට දිග ප්‍රමාණය හොඳටම ඇති මේක. ඔයාලට ඉදිරියට මම දැන් මේ මයික්‍රොෆෝන් එකෙන් තමයි මම වීඩියෝ රෙකෝඩ් කරන්නේ. ඔයාලට කලින් මගේ වීඩියෝස් වලට වැඩිය වෙනම ක්වොලිටි එකක් ඔයාලට දැනෙනවා ඇති. මෙතන නම් බලා ගන්න පුළුවන් මයික්‍රොෆෝන් එක කවර් එක හෙඩ් කවර් එක මේ කවර් එක ඉවත් කරලා බලන්න මේ කවර් එකෙන් තමයි ඔයාලට සවුන්ඩ් ක්වොලිටිය ඒ වගේම වටේ නොයිස් එක එහෙම ඉවත් කරලා දෙන්නේ මේක මයික්‍රොෆෝන් එකේ මේ තියෙන කවර් එකෙන් තමයි. ඒක දැන් අපි ඔයාලට බලන්න හොඳ ස්පොන්ජ් එකකින් තියෙන. ඒ වගේම මේක අනිත් මයික්‍රොෆෝන් වල වගේ ගැලවෙන්න සුළු ගොඩක් හිරට තමයි ඒක යූස් කරලා තිබ්බේ. මේ තියෙන අපේ මයික් එක මේක මයික් එක මෙතනින් කරකවා ගන්න පුළුවන්. අර ඕන කියන්නේ නිකන් කැරකෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒතකොට මේ තියෙන එක අපේ කොළ ඇඩ්ජස්ට්මන්ට් එක අර බලා ගන්න පුළුවන්. ඒතකොට මේ කොළ ඇඩ්ජස්ට්මන්ට් එකෙන් ඔයාලට පුළුවන් මෙතන වෙනදි මෙතන මයික් එකට යටින් තියෙන කොළ ඇඩ්ජස්ට්මන්ට් එක කොළ එක අපි සවි කරගන්න කෑල්ල
ඒකේ නිකන් පුළුවන් ඔයාලා ගොඩක් තදට තියෙන අනිත් ඒවාට වැඩිය ගොඩක් තදයි. ඒ හින්දා මේක ගැලවෙන ප්‍රවණතාවයක් අඩුයි. ඔයාලා කොලර් එක සෙට් කරගත්ත තෝරන වැඩකට අවුලන්නේ නැහැ. ලේසියෙන් ගැලවෙන්නේ නැහැ. ඒ හින්දා ඔයාලට පුළුවන් මේක ඒ විදිහට ඔයාලා කොලර් එක ඇඩ්ජස්ට්මන්ට් කරගන්න. තව ඉතින් මේ මයික්‍රොෆෝන් එක ගැන කියද්දී ඔයාලට පුළුවන් මේ අර වං කියවා මේ විදිහට අරගෙන දාලා යූස් කරන්න පුළුවන්. ඔයාලට මේ බෑග් එකට මේක දාලා වල යන ඕනම තැන කරයන්න පුළුවන්. ඒක මයික් එකේ ඩැමේජ් වෙන එක අඩු වෙනවා. හරියන යන්නේ දැන් මේ විස්තර ටික තමයි ඔයාලට කියලා දෙන්න තියෙන මේ මයික්‍රොෆෝන් එක. මේ මයික්‍රොෆෝන් ගැන කතා කරද්දී මේක ගොඩක්ම මේ ප්‍රයිස් එකත් එක්ක බලද්දී ගොඩක්ම ක්වොලිටි ඔයාලට ගොඩක්ම වාසි සහගතයි මේ මයික්‍රොෆෝන් එක. ඔයාලගේ වැඩ කරා යන්න YouTube channel එකක් හෝ TikTok හෝ කොහමද හෝ දෙයක් කරනවා නම් ඔයාලට මේක ගොඩාක්ම වැදගත් වෙන විදිහේ මයික්‍රොෆෝන් එකක් නිවැරදි. හරියනේ යාළුවා මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති. වැදගත් වුණා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක ගන්න එපා. ඒ වගේම මේ වගේ වීඩියෝ හොයපු යාළුවෙක් ඉන්නවනේ අර දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලට මම හිතන්නේ YouTube channel එකක් පටන් ගන්නවා නම් මේ වගේ මයික්‍රොෆෝන් එකක් ගත්තොත් ඔයාලට ගොඩක් වාසි සහගත වෙයි කියලා මම හිතනවා. හරියනේ යාළුවනේ මම වීඩියෝ මෙතනින් අවසන් කරනවා. මතකද අපේ channel එක තාම අලුත් කට්ටිය ඉන්නවා. යට තියෙනවා රතු පාට subscribe button එක. ඒක click කරලා අපේ channel එකත් එක්ක set වෙන්න. ඒ වගේම ඊට හැපිට bell icon එක මතකද click කරන්න යන්නේ. මොකද මේ වගේ අලුතින් දාන වීඩියෝස් වල අප්ඩේට් එක ඔයාලඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට හරියනේ යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. ඉස්සරහට එන තවත් අලුත් අපේ වීඩියෝ එකකින් set වෙමු.